Hello hello boys and girls, ඔන්න ඉතින් ලව ගේමින් ආවා අලුත්ම සහ පළවෙනි වීඩියෝ එක අරගෙන. ඔන්න ඉතින් කියන්න දෙයක් තියෙනවා, සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් එකක් කමෙන්ට් එකක් දාලා පොඩි සබ් එකක් දෙන්න. හරි ඉතින් වැඩි කතාවක් නෑ, අපි යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ M590 නැත්තම් වන් ෂොටියෙන් එක දිගට ෆයර් කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. ෆයර් කරන්න කිව්වට ඒක CS BR වගේ මැච් වල නම් ප්ලේ කරගන්න බෑ. අපි ඒකට යන්න ඕන ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට. It's all in the mind. ඔන්න ඔය ආකාරයෙන් අපි ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට දැම්මා. ඔයගොල්ලෝ ඉතින් ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට දාලා විතරක් නිකන් ඉන්න එපා. ඔන්න ඔතන වෙපන් ගන්න තැනට ගිහිල්ලා M590ක් නැත්තම් වන් ෂොටියක් ගන්න ඕනේ. මං ලේසියට වන් ෂොටියක් කියලා කියන්නේ. අරගෙන මෙන්න මෙතන මේ දවස් 365ම එක තැන හිටගෙන ඉන්න ගොන් ඩම්මික් තියෙන. අන්න ඌට ගහලා බලන්න ඕනේ එක දිගට ෆයර් කරන්න පුළුවන්ද කියලා. එහෙම කරා කියලා ෆයර් කරන්න බෑ. ඔය උණ්ඩ කැඩි කැඩි තමයි යන්නේ. එහෙම කරන්න බෑ. කාටවත් එහෙම කරන්න බෑ. කවුද කිව්වේ පුළුවන්? එහෙම කරන්න බෑ කියලා නිකන් ඉන්න එපා. ඉතින් එහෙම කරන්න ක්‍රමයක් තියෙනවා. ඒ කියලා දෙන්න තමයි ඉතින් මම ඉන්නේ. ඔයගොල්ලෝ යන්න ඕනේ මම කෙලින්ම යන්න, කෙලින්ම හැරෙන්න එපා, කෙලින්ම යන්න. ගිහිල්ලා ඔය ෂූටින් ප්‍රැක්ටිස් කියන තැන ටච් කරලා එතන එන තුන්වෙනි එකට ටික් එක දාලා ඕකේ දෙන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් යන්න ඕනේ අර 365 දවසම එක තැන ඉන්න ඩමියා ගාව. ගිහිල්ලා එක දිගට අර ෆාමස් එකෙන් ගහනවා වගේ ෆයර් කරලා බලන්න. එක දිගට ෆයර් කරන්න පුළුවන්. ඔන්න ඉතින් ට්‍රික් එක ඕක තමයි. ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩක් වයිරල් ගියපු වීඩියෝ එකක්, ඔය වීඩියෝ එකක් එහෙම තියෙනවා ඔය විදියට. හුඟක් කට්ටිය දන්නේ නෑ ඉතින් කොහොමද එහෙම ෆයර් කරන්නේ කියලා. ඉතින් දන්න කට්ටියත් ඇති, දන්න කට්ටියට නෙමෙයි වීඩියෝ එක ගැන නොදන්න කට්ටියට ඉතින් වීඩියෝ හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඉතින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මේක මගේ චැනල් එකේ කියන පළවෙනි වීඩියෝ එක. ඉතින් පුළුවන් කට්ටිය ෂෙයා පාරක් දාලා පුළුවන් විදියට සබ් එකක් දෙන්න. ඉතින් සබ්ලා 1K යන්න ඒක තමයි ඉතින් ලොකුම හීනේ දැන් තියෙන්නේ. ඒ හීනේට යන්න පුළුවන් කට්ටිය සබ් එකක් දෙන්න. අදට ගිහින් එන්නම්, තවත් මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. බයි බයි හැමෝටම.